මෙම පාඩමේදී අපි ඉගෙන ගනිමු Microsoft Word 2019 application එක තුල cut, copy සහ paste කියන commands මොන ආකාරයෙන්ද භාවිත කරන්න කියලා. දැන් මෙම copy, cut, paste commands ඉතාමත්ම වැදගත් වෙනවා Microsoft Word වල වැඩ කරද්දී. විශේෂයෙන්ම අපිට අවශ්‍ය වෙන අවස්ථාවලදී යම් ඡේදයක් එහෙම නැත්නම් යම් වාක්‍යයක් select කරලා එම වාක්‍ය වෙනත් තැනකට කොපි කරන්නට. එසේ නොමැතිනම් යම් ඡේදයක් ඒ තිබෙන ස්ථානයෙන් වෙනත් ස්ථානයකට ගෙන යන්නට අපි කියනවා ඉංග්‍රීසියෙන් move කරන්නට, වෙනත් ස්ථානයකට වෙත යොමු කරන්නට. මේ වගේ දේවල් කිරීම සඳහා තමයි අපි copy, cut, paste කියන commands භාවිත කරන්නේ. දැන් අපි බලමු Microsoft 2019 application එක තුල මෙම copy, cut, paste commands භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. මුලින්ම අපි බලමු copy command එක මොන ආකාරයෙන්ද Microsoft Word application එක තුල භාවිතා කරන්න කියලා. මෙහිදී මතක තබා ගන්න copy, cut කියන commands දෙකම භාවිතා කරද්දී ඔබ මුලින්ම command එක යොදා ගන්නට කලින් ඒ අදාළ කොටස එහෙම නැත්නම් යම් ඡේදයක් හෝ වාක්‍යයක් ඔබ select කරගෙන ඉන්නට අවශ්‍යයි copy හෝ cut කිරීමට කලින්. මේදී මතක තබා ගන්න ඔබට තනි අකුරක් වත් copy කරන්නට පුළුවන් වෙනත් ස්ථානයකට. එහෙම නැත්නම් වචනයක් copy කරන්නටත් පුළුවන්. එහෙම නැත්නම් වාක්‍යයක් හෝ ඡේදයක් copy කරන්නට පුළුවන්. දැන් මේ සෑම අවස්ථාවකදීම ඔබ ඒ අදාළ කොටස select කරන්නට අවශ්‍යයි. තෝරා ගැනීම කරන්නට අවශ්‍යයි. දැන් මට copy කරන්නට අවශ්‍ය කරන කොටස select කර ගැනීම එහෙම නැත්නම් තෝරා ගැනීම සිදු කරනවා. අපි මුලින්ම copy command එක භාවිත කරමු. ඉන්පසු අපි cut command එක භාවිත කරමු. දැන් මම මෙන්න මේ පළමු වාක්‍ය මම select කරගන්නවා මේ ආකාරයට. මම මෙහිදී භාවිත කරන්නේ mouse point එක. mouse point එක භාවිත කරලා මෙන්න මේ විදිහට select කරගත්තා. ඔබට මේ select කරද්දී ආරම්භයේ සිට මෙන්න මේ ස්ථානය දක්වා මේ විදිහට ක්ලික් කරගෙන drag කරගෙන යන්නට පුළුවන්. මෙන්න මේ ස්ථානයට. මේ ආකාරයට ඔබ මේ කොටස select කරගත්තා. දැන් මට අවශ්‍යයි මෙය copy කරන්නට වෙනත් ස්ථානයකට. එසේනම් මම copy command එක භාවිත කරනවා. මේ සඳහා ඔබට පුළුවන් home tab එකේ මෙන්න මේ clipboard කියන group එකේ තියෙන copy කියන command එක මෙන්න මේ button එක මත click කරන්නට. මතක තබා ගන්න keyboard shortcut වශයෙන් ඔබට යොදා ගන්නට පුළුවන් control C key එක. control key එක ඔබාගෙන C key එක press කිරීමෙන් ඔබට copy කිරීම සඳහා shortcut keys භාවිත කරන්නට පුළුවන්. මම මේ copy command එක එහෙම නැත්නම් මේ copy button එක මත click කරනවා මේ ආකාරයෙන්. ඉන්පසුව මට මෙය copy කරන්නට අවශ්‍ය කරන ස්ථානයට mouse point එක ගෙන යන්නට අවශ්‍යයි. දැන් ඔබට පේන ඇති මෙන්න මේ ස්ථානයේදී මේ document එකේ paragraph එක අවසන් වෙනවා. දැන් මට අවශ්‍යයි මෙම document එකට පහලින් අලුතින් පිටුවක් නිර්මාණය කරන්නට. ඒ සඳහා මට හැකියාව තියෙනවා insert tab එකට ගිහින් මෙතනින් select කරන්නට blank page. ඔබට පේන ඇති මෙහිදී insertion point එක තියෙන්නේ මෙම document එකේ අවසානයේ මේ ආකාරයෙන් තබා ගැනීම වැදගත්. ඒ වගේම තමයි මෙම පිටුවට පසුව තමයි අපිට අලුත් පිටුවක් නිර්මාණය කරන්නට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම blank page කියන මෙන්න මේ බටන් එක මත ක්ලික් කරනවා. දැන් ඔබට පේන ඇති අපිට අලුතින් පිටුවක් නිර්මාණය වුණා මේ ආකාරයෙන්. දැන් මේ ආකාරයට මට අලුතින් පිටුවක් ලැබුණාට පස්සේ මට හැකියාව තියෙනවා මෙහි මට අවශ්‍ය ස්ථානයට අර අපි කලින් copy කරපු එම වාක්‍ය paste කරන්නට. දැන් මෙහිදී අපිට හැකියාව තියෙනවා home tab එකට ගිහින් මෙන්න මේ ස්ථානයේ තිබෙන paste command එක select කරන්නට control සමග V key එක press කිරීමෙන් ඔබට shortcut keys වශයෙන් භාවිත කරන්න පුළුවන් paste command එක. මම මේදී shortcut keys වශයෙන් යොදා ගන්නවා control V මේ ආකාරයෙන්. ඔබට පේනවා ඇති අපිට copy කර ඒ වාක්‍ය මෙන්න මේ ස්ථානයට අපිට paste කරන්නට හැකි වුණා. දැන් අපි ඉගෙන ගත්තා Word document එකක තියෙන යම්කිසි කොටසක් වෙනත් පිටුවකට copy කිරීම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මෙහිදී අපි ඉගෙන ගනිමු නැවතත් copy command එක භාවිත කරලා අපි තෝරා ගන්න යම් කොටසක් අපිට අවශ්‍ය නම් වෙනත් අලුතින් නිර්මාණය කරන ලද document එකක් තුලට copy කිරීම කරන්නට.
එය සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා බලමු. දැන් මෙහිදී මම මුලින්ම මෙය කොපි කරන්නට ප්‍රථමයෙන් මම මෙන්න මේ පළමු වචනය සිලෙක්ට් කරලා මම මෙය බෝල් කරනවා මේ ආකාරයෙන්. අපිට පේන ඇති ටෙලස්කෝප් කියන වචන මම බෝල් කරගත්තා. දැන් මම සිලෙක්ට් කරනවා පළමු පැරග්‍රාෆ් එක. ඉන්පසු මම මෙය කොපි කරනවා. දැන් අපි ඉගෙන ගත්ත කොපි කමාන්ඩ් එක එහෙම නැත්නම් මේ කොපි බටන් එක භාවිත කරන ආකාරය. ඔබට කොපි කරන්නට පුළුවන් Control C ප්‍රස් කිරීමෙන්. ඒ වගේම ඔබට අවශ්‍ය නම් පුළුවන් right click කරන්නට මෙන්න මේ selection එක තුල ඉන්පසුව select කරන්නට copy මේ ආකාරයෙන්. දැන් අපි copy command එක select කරා. copy command එක select කරලා දැන් මට අවශ්‍යයි අලුතින් document එකක් නිර්මාණය කරන්නට. අලුතින් document එකක් නිර්මාණය කරන්නට පහසුම ක්‍රමය තමයි keyboard එකේ control key එක press කරගෙන N key එක press කිරීම. එසේ නො මෙතන file tab එකට ගිහින් මේ ආකාරයට new ඉන්පසුව select කරන්නට ඕන blank document. ඉතින් මෙය ඊටමත් පහසුම ක්‍රමය තමයි මම keyboard එකේ control key එක press කරගෙන N key එක press කරනවා. දැන් ඔබට අලුතින් document එකක් මේ ආකාරයෙන් ලැබෙනවා. දැන් අපි මෙයට paste කරගනිමු අපිට අවශ්‍ය කරන paragraph එක. මම මේ මත right click කරනවා. ඔබට මෙහි තිබෙන paste button එක භාවිත කරන්න පුළුවන්. නමුත් අපි යොදාගමු right click කිරීම. මෙහිදී right click කරනවා. ඔබට පේනවා ඇති මට paste කරන්නට පුළුවන් මෙන්න මේ ආකාරයට. මෙහිදී paste command එකේ විවිධ ආකාරයන් තුනක් තිබෙනවා. ඔබට පේනවා ඇති මෙහිදී ඒ ආකාරයන් තුන මේ ආකාරයෙන් keep source formatting ඒ අදහස් කරන්නේ අපිට ඒ copy කරන ලද paragraph එකේ තියෙනවා නම් කුමක් හෝ text formatting එකක්. ඒ formatting එකත් ඒ ආකාරයටම මෙම paragraph එකටත් ඇතුළත් වීම. දැන් මෙහිදී ඔබට පේනවා ඇති අර bold කරපු text ඒ විදිහටම තියෙනවා. merge formatting එයත් ඒ ආකාරයෙන්ම අපිට ඒ formattings ඒ ආකාරයෙන්ම තියාගෙන අපිට paragraph එක මෙම ස්ථානයට copy කරන්නට පුළුවන්. ඊළඟ අවස්ථාව තමයි අපිට අවශ්‍ය මෙය image එකක් ආකාරයට paste කරන්නට පුළුවන්. තවදුරටත් text විදිහට තියාගන්න නැතුව අපිට හැකියාව තියෙනවා මෙය image එකක් ආකාරයට paste කරන්නට. දැන් මම එය මෙහිදී සිදු කරන්නට යන්නේ නැහැ. අවසාන දේ තමයි keep text only. එම copy කරන ලද paragraph එකේ මොකක් හෝ තියෙනවා නම් formatting එකක් එම formattings සියල්ලම ඉවත් කරලා text පමණක් අපිට paste කරගන්නට අවශ්‍ය නම් ඔබට මේ අවසන් option එක select කරන්න පුළුවන්. මම මෙහිදී මේ option එක select කරන්න මොකද මට අවශ්‍යයි අර bold කරපු text එක ඉවත් කරගන්නට මේ ආකාරයෙන්. දැන් ඔබට පේනවා ඇති අපි text පමණක් කිසිදු formatting එකක් නොමැතිව අපි මේ ආකාරයට අලුතින් document එකකට copy කරගත්තා. දැන් මේ ආකාරයෙන් තමයි අපි අලුතින් document එකකට යම් text එකක් copy කිරීම සිදු කරන්නේ. දැන් අපි ඉගෙන ගත්ත මොන ආකාරයෙන්ද Microsoft Word application එක තුල copy command එක භාවිත කරන්න කියලා. ඊළඟට අපි බලමු cut command එක භාවිත කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් copy command එක ඔබ ඉගෙන ගත්ත අපි භාවිත කරන්නේ යම් සීමාවක තිබෙන text කොටසක් copy කරන්නට එහෙම නැත්නම් පිටපත් කරගන්නට. cut command එක අපි භාවිත කරන්නේ අපි තෝරා ගන්න ඒ කොටස එක් ස්ථානයක සිට වෙනත් ස්ථානයකට ගෙන යන්නට. අපි ඉංග්‍රීසියෙන් මේ හඳුන්වනවා move කරන්නට වශයෙන්. දැන් මෙහිදී අපි බලමු cut command එක භාවිත කරලා යම් paragraph එකක් move කරන්නේ මොන ආකාරයෙන්ද කියලා වෙනත් ස්ථානයකට ගෙන යාම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මෙහිදී මට අවශ්‍ය කරන paragraph එක මම select කරගන්නවා. මේ ආකාරයට මෙහිදී මට අවශ්‍යයි මෙන්න මේ වාක්‍ය select කරන්නට. දැන් මට අවශ්‍යයි මෙම වාක්‍ය මෙම ස්ථානයෙන් ඉවත් කරලා එය වෙනත් ස්ථානයකට ඇතුළත් කරන්නට. මම මෙහිදී cut command එක භාවිත කරනවා. ඔබට පුළුවන් home tab එකේ තියෙන මෙන්න මේ cut කියන බටන් එක මත ක්ලික් කරන්නට. එහෙම නැත්නම් keyboard shortcut වශයෙන් ඔබට යොදා ගන්නට පුළුවන් control key එක සමග X key එක. මම මෙහිදී right click method එක භාවිත කරනවා. මේ selection එක මත මම right click කරලා select කරනවා cut. දැන් ඔබට පේන ඇති මම cut command එක select කළ වහාම එහිදී එම කොටස ඉවත් වෙලා ගියා.
අපි ඒ සිලෙක්ට් කරගෙන තිබුණු වාක්‍ය කොටස නම් එම ස්ථානයේ ඉවත් වෙලා ගියා. ඒ වගේම ඔබට පේනවා ඇති මෙම වාක්‍යයේ අවසානයේ තියෙන ෆුල් ස්ටොප් එකත් සිලෙක්ට් වෙලා තිබුණු නිසා එයත් ඉවත් වුණා. මම එය නැවත ඇතුළත් කරන්න මේ ආකාරයෙන්. දැන් මට අවශ්‍යයි මෙන්න මේ ඡේදයේ මැද තිබෙන ස්ථානයකට එය ඇතුළත් කරන්නට. දැන් මට අවශ්‍යයි මෙන්න මේ ස්ථානයේ ඔබට පේනවා ඇති මෙන්න මේ ස්ථානයේ තියෙනවා ෆුල් ස්ටොප් එකක්. ෆුල් ස්ටොප් එකට පස්සේ ස්පේස් එකක් තියෙනවා. දැන් මෙම ස්ථානයට මට ඕන එය පේස්ට් කරන්නට. එසේනම් මම මේ මත රයිට් ක්ලික් කරලා මෙම ස්ථානයේ කර්සරය තියෙද්දි මෙහිදී මම සිලෙක්ට් කරනවා මෙන්න මේ අවසානයට තිබෙන keep text only කියන බටන් එක එහෙම නැත්නම් කමාන්ඩ් එක. දැන් ඔබට පේනවා ඇති මට හැකියාව ලැබුණා එම ස්ථානයට move කරන්නට අර කලින් ඉහළින් තිබුණු පැරග්‍රාෆ් එකේ තිබුණු ඒ වාක්‍ය අපි වෙනත් ස්ථානයකට ගෙන යවුවා. එම කලින් තිබුණු ස්ථානයෙන් අපි ඉවත් කරා. දැන් එය තියෙන්නේ වෙනත් අලුත් ස්ථානයක. ඒ වගේම මෙහිදී ඔබට පේනවා ඇති අපි අර select කළ මෙන්න මේ ස්ථානයේ අමතරව full stop එකක් තියෙනවා. අපි ඉවත් කරමු delete key එක භාවිතා කරලා මම එය delete කරගන්නවා. ඒ වගේම තමයි වාක්‍යයේ අවසානයේ ඔබට පේනවා ඇති full stop එකක් තිබෙනවා. මෙන්න full stop එක තිබෙන ස්ථානයට පස්සේ අපිට ස්පේස් එකක් තියන්නට ඕනේ ඊළඟ වාක්‍ය ආරම්භ කරන්නට මේ ආකාරයෙන්. දැන් ඔබට පේනවා ඇති අපි මේ වෙනස්කම් සිදු කරගත්තා. දැන් ඔබට පේනවා ඇති අපි මුලින් තිබුණු ස්ථානයෙන් සම්පූර්ණයෙන් ඉවත් කරලා අලුත් ස්ථානයකට ගෙන යාම සිදු කරා. අපි මේ පැරග්‍රාෆ් එක move කිරීම සිදු කරා. මේ ආකාරයෙන් තමයි cut command එක භාවිතා කරලා යම් text එකක් හෝ පැරග්‍රාෆ් එකක් වෙනත් ස්ථානයකට ගෙන යාම සිදු කරන්නේ. දැන් මෙහිදී අපි ඉගෙන ගත්ත copy සහ cut කියන commands මොන ආකාරයෙන්ද Microsoft Word application එක තුල භාවිතා කරන්න කියලා. දැන් මතක තබා ගන්න copy සහ cut කියන commands ඔබට මේ ආකාරයේ text සඳහා පමණක් නොවේ භාවිතා කරන්නට පුළුවන්. ඒ ඔබ document එකක් තුළට ඇතුළත් කරන image එකක් හෝ වෙනත් ඕනෑම දෙයක් සඳහා යොදා ගන්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් මම මෙහිදී මෙම paragraph දෙක අතරට ඇතුළත් කරනවා image එකක්. මම මෙහිදී මේ ආකාරයට online pictures select කරලා එයින් මම picture එකක් ඇතුළත් කරගන්නවා. මට මෙහිදී ඇතුළත් කරන්නට අවශ්‍ය කරන picture එක search කරන්නට පුළුවන්. telescope මේ ආකාරයෙන්. ඉන්පසු මම enter key එක press කරද්දී ඔබට පේනවා ඇති මේ ආකාරයට අපිට Microsoft Word application එක මගින් අදාළ images search කරලා ලබා දෙනවා. ඉතින් මේන් මට අවශ්‍ය image එක select කරන්න පුළුවන් මේ ආකාරයෙන්. මම image එකක් select කරලා මට අවශ්‍යයි එක් image එකක් select කරන්න. මම මේ image එක select කරලා මෙය insert කරනවා document එක තුලට. අපි ඉදිරියේදී පාඩම් වලදී ඉගෙන ගනිමු තවදුරටත් කොහොමද images ඇතුළත් කිරීම සිදු කරන්න කියලා. දැන් මේ image එකේ ඔබට පේනවා ඇති මම image එක මේ විදිහට ඇතුළත් කරගත්තා. දැන් මට අවශ්‍යයි මේ image එක copy කරලා එය වෙනත් ස්ථානයක document එකේ වෙනත් ස්ථානයක හෝ වෙනත් document එකකට හෝ copy කරගන්නට. දැන් මෙහිදීත් අපි භාවිත කරන්නේ copy command එක. මම මෙය select කරනවා. ඉන්පසුව මම copy කරගන්නවා. මේ ආකාරයෙන් copy command එක භාවිත කරලා දැන් document එකේ වෙනත් ස්ථානයකට ගිහින් මම මෙහිදී අලුතින් පිටුවක් නිර්මාණය කරනවා මෙම පිටුවට පසුව. අපි ඒ අලුත් page එක නිර්මාණය කරමු blank page. දැන් මෙන්න මේ ස්ථානයට මට අවශ්‍යයි එය paste කරගන්නට. දැන් මට පුළුවන් home tab එකට ගිහින් paste command එක select කරන්න. බලන්න අර අපි select කරගෙන copy කළ image එක මේ අවස්ථාවේදී අපි copy කරන්නේ image එකක් paragraph එකක් නෙවෙයි. දැන් මට හැකියාව තියෙනවා මෙහි ප්‍රමාණය මට අවශ්‍ය ආකාරයට වෙනස් කරගෙන මේ ආකාරයෙන් එම image එක තබා ගන්නට. ඒ වගේම තමයි අපිට හැකියාව තියෙනවා move කිරීම කරන්නට cut command එක භාවිතා කරන්නට මේ image එක සඳහා. දැන් මට අවශ්‍ය නම් මේ image එක වෙනත් ස්ථානයකට ගෙන යන්නට මට පුළුවන් මෙය select කරලා මම right click කරලා select කරනවා cut. ඉන්පසුව මට එය ගෙනෙන්නට අවශ්‍ය වන ස්ථානයට මේ විදිහට mouse point එක තියලා එම ස්ථානයට මම paste කරනවා. මෙහිදී ඔබ මතක තබා ගන්න අපි select කරන්නට ඕනේ මෙන්න මේ options දෙකෙන් එකක්. දැන් අපි මෙහිදී
මම picture කියන option එකට යන්නට පුළුවන්. එසේ නොමැතිනම් ඔබට keyboard එකේ shortcut keys වශයෙන් control key එක press කරගෙන V key එක press කරන්නට පුළුවන්. මේ ආකාරයෙන්. දැන් බලන්න අපි මෙහිදී මේ ආකාරයට image එක වෙනත් ස්ථානයකට move කිරීම සිදු කරා. මේ ආකාරයෙන් ඔබට Microsoft Word application එක තුළ copy, cut සහ paste කියන commands භාවිත කරන්නට පුළුවන්. ඉදිරියේදීත් අපි විශේෂයෙන්ම ප්‍රායෝගික ක්‍රියාකාරකම් Microsoft Word application එක තුළ සිදු කරද්දී මෙම copy, cut, paste commands නිරන්තරයෙන්ම භාවිත කරනවා.